මේ වීඩියෝ එකේ අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම දැන් මාකට් එක ගැන වැඩි කාගේවත් ඇටෙන්ෂන් එකක් නැහැ නේ right in general right general retail කට්ටිය ගත්තොත් එයාලා ලොකු ඇටෙන්ෂන් එකක් නැහැ එයාලා ඇත්තටම රටේ තියෙන සිටුේෂන් එකත් එක්ක බේසික් නීඩ්ස් මේවා කරගන්න අපි මහන්සි වෙනවා හරි එතකොට සමහර කට්ටියගේ ෆන්ඩ්ස් හිර වෙලා right දැන් මගෙත් සමහර ඒවා තියෙනවා ටිකක් උඩින් ගත්තේ ඒවා ටිකක් ලොස් එකේ තියෙන්නේ හරි හැබැයි මාකට් එක ගැන පොඩ්ඩක් ඇටෙන්ෂන් එකකින් ඉන්න අයට ඒගොල්ලොන්ට තේරෙලා ඇති ඉන්සයිඩර් බයින් කියන අපි ඉන්සයිඩර් බයින් කියන කම්පැනි එකේ ඩිරෙක්ටර් බයින් right ඩිරෙක්ටර්ස්ලානේ කම්පැනි එක ගැන හොඳටම දන්නේ right ඒතකොට ඩිරෙක්ටර් ලෙවල් එකකින් ඒගොල්ලොන්ට තමයි කම්පැනි එකේ විෂන් එකයි ඔක්කොටම තියෙන්නේ right ඒතකොට ඒගොල්ලෝ බයි කරන එක ඒගොල්ලෝ ඩිස්ක්ලෝස් කරනවා right යම් දින ගාණක් ඇතුළත මේගොල්ලෝ මේක ඩිස්ක්ලෝස් කරනවා ඉතින් ඒ වගේ දැන් ෂෙයා මාකට් එකේ මේ දවස්වල ගොඩක් කම්පැනිස් ගොඩක් නෙමෙයි අත කම්පැනි කිහිපයක ඩිරෙක්ටර්ස්ලා ගේ බයින් යනවා. හරි. ඒවා නෝට් කරගෙන හිටියනම් ඒගොල්ලොන්ට ඒක තේරෙන්න ඕන. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරන්නේ ඇත්තටම ඒ වගේ එක කම්පැනි එකක් ගැන. හරි. රේනුක ගෲප් එක ගැන. රේනුක ගෲප් එකේ මේන් කම්පැනිස් තුනක් තියෙනවා. එකක් තමයි RAL එක රේනුක ඇග්‍රි ෆුඩ්ස් කියන එක. අනිත් එක කොකෝ රේනුක ෆුඩ්ස් PLC කියන එක අනිත් එක RHL රේනුක හෝල්ඩින්ග්ස් PLC කියන එක හරි එතකොට මේ කම්පැනි තුන ගැන මේ කම්පැනි එකේ ස්ට්‍රක්චර් එක ගැන කරපු වීඩියෝ එකක් තියෙනවා පරණ වීඩියෝ එකක් ඒ පරණ වීඩියෝ එකේ ලින්ක් එක මම දාලා තියෙනවා ඒක පොඩ්ඩක් බලන්න හරි එතකොට දැන් මේකේ ගෲප් එක ගත්තාම ගෲප් එකේ බිස්නස් ගොඩක් තියෙනවා රයිට් එකක් තමයි ඇග්‍රි බිස්නස් එකක් තියෙන එක්ස්පෝර්ට් ආම් එකක් රයිට් කොකනට් රිලේටඩ් ප්‍රොඩක්ට්ස් එක එක්ස්පෝර්ට් කරන ආම්මයක් තියෙන ඒක තමයි RAL එකෙන් මේන්ලි හැන්ඩල් වෙන්නේ ඊට පස්සේ කොකෝ එකෙන් රේනුක ෆුඩ්ස් එකෙන් ඒක තමයි RAL එකේ පේරන්ට් කම්පැනි එක හරි මේ ඊට ඒක ප්ලස් එයාලගේ තියෙනවා රිච් ලයිෆ් ඩේරි සෙග්මන්ට් එක රයිට් ඒකට රේනුක හෝල්ඩින්ග්ස් කියන්නේ මේ කම්පැනි ඔක්කොගේම පේරන්ට් කම්පැනි එක හරි ඉතින් මේ තුනේම අපි දැක්කා ඩිරෙක්ටර් බයින්ග්ස් යන පසුගිය මාස දෙකේ හරි මම මේකෙදි පොඩ්ඩක් මේ quantities පොඩ්ඩක් ඇනලයිස් කරලා දැන් මේ වෙනකොට තියෙන තත්ත්වය බැලුවොත් එහෙම TTM EPS කියන්නේ trailing 12 months EPS එක. ඒ කියන්නේ ගිය මාස 12 earning per share එක trailing එක most recent quarter EPS එක price එක current P ratio එක net assets value එක price to book value එක. RAL ගත්තාම රුපියලකට ආසන්න ප්‍රමාණයක earnings තියෙන රුපියල් 4ට trade වෙන කම්පැනි එක. හරි අන්තිම quarter එකේ 739ක් earn කරලා තියෙනවා. P එක ගත රුපියල් 4ක් විතර. හරි. රුපියල නෙමෙයි P රේෂියෝ එක 4ක්. කොකෝ කියන්නේ රේනුක ෆුඩ්ස් PLC ගිය අවුරුද්දේ රුපියල් 4.742ක් earn කරලා තියෙනවා. අන්තිම ක්වාටර් එක 1.6 රුපියල් 13.50 ට්‍රේඩ් වෙන්නේ. හරි. රේනුක හෝල්ඩින් PLC එක ගත්තාම රුපියල් 2ක් අවුරුද්දට earnings එක. හරි. අන්තිම ක්වාටර් එක 740ක් රුපියල් 12ක් ට්‍රේඩ් වෙන්නේ. හරි. P රේෂියෝ එක ගත්තාම මේ තුනම දැන් RAL කොකෝ මේ දෙකම පහට අඩුයි. කොකෝ එක 3.1යි P ratio එක price to book value ගත්තත් සෑහෙන ඩිස්කවුන්ට් එකක යන්නේ. හරි. දැන් මේ තුනේම මාකට් එක ගැන ස්ටඩි කරනකොට මේකේ ඩිරෙක්ටර් ට්‍රේඩින් ගොඩක් කරනවා. ඩිරෙක්ටර් සෙල්ස් කරනවා. රයිට්. පීක් එකේ සෙල් කරනවා, බොටම් එකේ මේගොල්ලෝ බයි කරනවා. හරි. ඉතින් අපි ගත්තොත් එහෙම RAL එක රේනුක ඇග්‍රි ෆුඩ්ස් මම මේ ටික ඔක්කොම මේ කරගත්ත ඩේට්ස් උත් එක්ක දාගත්තා. හරි. එතකොට මේගොල්ලෝගේ අප්‍රේල් 28 වෙනිදාම කන්ටිනියස් බයින් යනවා. හරි එකක්වත් සෙල් කරපයක් හම්බුන්නේ නැහැ. රයිට්. කන්ටිනියස් බයින් කරලා තියෙන රුපියල් 3.50 3.33 රයිට්. අන්තිමට රුපියල් 4ට මේ තියෙදි සෑහෙන ප්‍රමාණයක් බයි කරලා තියෙනවා. හරි. එතකොට ආසන්න වශයෙන් මිලියන 3ක් මාකට් එකකින් ඩිරෙක්ටර්ස්ලා ඇක්වයර් කරලා දිනවා RAL එකේ රේනුක. රයිට්. ඇවරේජ් ප්‍රයිස් එක 3.740ක් වගේ ගාණක් වෙනකන් 3.39 වගේ. හරි. අප්‍රේල් 28 ඉඳන් අප්‍රේල් 27 ඉඳන් රයිට් 27 ඒප්‍රිල් ඉඳන් කොකෝ එකේ රේනුක ෆුඩ් PLC එකෙත් ඇක්වයර් කරලා තියෙනවා රයිට් ප්‍රයිස් ගත්තාම 1390 1350 14 රේන්ජ් එකෙත් ගිහිල්ලා තියෙනවා අන්තිමට රුපියල් 15ට රයිට් 16 වෙනිදාත් ඇක්වයර් කරලා තියෙනවා රයිට් එතකොට ටෝටල් ක්වොන්ටිටි එක 1.2 මිලියන් 280 260 විතර අරන් තියෙනවා ඇක්වයර් කරලා තියෙනවා ඇවරේජ් ප්‍රයිස් එක 1425 හරි ඊට පස්සේ මේකේ පේරන්ට් කම්පැනි එක RHL ගත්තාම RHL එකෙත් කන්ටිනියස් බයින් ගිහිල්ලා තියෙනවා රයිට් රුපියල් 980 රුපියල් 10ට රයිට්
මේ ගානට වෙනකොට 1.4 million right 1.47 million විතර අරන් තියෙන average price එක රුපියල් 10 වෙනකොට. හරි. එතකොට දැන් මේකේ ඔයගොල්ලෝ මීට පරණේව බැලුවොත් එහෙම right ඒ කියන්නේ ගිය අවුරුද්දේ මාර්තු පෙබරවාරි වෙනකොට ඔයගොල්ලොන්ට පේන ඇති මේගොල්ලෝ ඩිස්පෝස් කරලා තියෙනවා right. එතකොට price එක peak එකේ යද්දි ඩිස්පෝස් කරලා තියෙනවා. ආපහු දැන් bottom එකේ pick කරගෙන යනවා. හරි. ඉතින් කම්පැනි එකේ ඩිරෙක්ටර්ස්ලා කම්පැනි එකෙන් ට්‍රස්ට් එකක් තියෙනවා. ඒගොල්ලෝ මේ bottom එකේදී මේගොල්ලෝ එක්කය කරනවා right. earnings බලපුවහම dividend එකක් pay declare කිරීමේ හැකියාවකුත් තියෙන හොඳ dividend එකක්. හරි. මොකද කම්පැනි තුනම හොඳ earnings report කරලා තියෙන හින්දා කාලෙකින් dividend එකක් declare කරලා නැති හින්දා. හරි. ඒත් එක්කම ආපහු මාකට් එක රිකවර් වුණාම මේ ගත්ත මේ ඇක්වයර් කරපු ප්‍රමාණ වලින් යම් ප්‍රමාණයක් ඩිස්පෝස් කරන්න ඉඩ තියෙනවා. හරි. ඉතින් මේක අව්‍යා වෙන්න පුළුවන්. එක්ස්ට්‍රා කැෂ් තියන අයට කැමති නම් කම්පැනි එකේ මේවා කලෙක්ට් කරගන්නත් පුළුවන්. හරිද? දැන් මෙහෙමයි. දැන් මේවට බයි සෙල් එක දෙන්න බෑ මේ රටේ තියෙන එකත් එක්ක මන්නම් දෙන්න හරි අමාරුයි මේ මොනවත් කියන්නත්. හැබැයි මේකේ කම්පැනි එකේ පොටෙන්ෂල් එකක් තියෙන කරන්ට් සිටුේෂන් එකත් එක්ක. එකක් තමයි එක්ස්පෝර්ට් ආර්ම් එක. රුපී ඩිප් දැන් ගියා අන්තිම ක්වාටර් එකේ දැක්කනේ. හරි අන්තිම ක්වාටර් එකේ කම්පැනි තුනම හොඳම earnings report කරලා තියෙනවා. right මේ කියන්නේ මාර්තු 31. දැන් අපි තව ක්වාටර් එකක් ඉවරයි. මේ ක්වාටර් එකේ ඊට වඩා හොඳ earnings එන්න ඕන. especially export segment එකේ. right. ඒකට දැන් අපි හිතමු නිකන් බැලුවොත් එහෙම. හරි. කොකෝ එකේ right 1.766ක් right ඒ දවස්වල තිබ්බ රුපියල් වැලියු එක බලන්න. හරි. RL එක 739ක් right. දැන් මේ දෙකම සාමාන්‍ය RL එක සාමාන්‍ය 740 ගාණක් right මේක රුපියල් 2කට ආසන්න ප්‍රමාණයක් report කිරීමේ හැකියාව තියෙනවා. හරි. අනිත් එක තමයි dairy sector එක. දැන් dairy sector එක ගත්තාම දැන් කොහොමද කිලිපිටි නෑනේ. right. එතකොට දැන් මේගොල්ලෝ price කරලා දැන් ඔක්කොම කම්පැනිස් එක්ක අම්බේ වල තමයි ලීඩ් කරන්නේ right. ඒතකොට දැන් 430 ද කොහෙදෝ අර 1 ලීටර් ලීට් එක full cream milk liquid එක මේක තිබ්බේ මම හිතන්නේ 185 200 වගේ right more than 100% වැඩි කරලා තියෙනවා. ඒතකොට අනිත් ඒවාත් ඒ ගන්න right. ඒතකොට rich life එකේ තියෙන ඊට පස්සේ rich life එකේ තව products උත් තියෙනවා ice coffee එකක් තියෙනවා තව එක එක જાති හරි. අනිවාර්යයෙන්ම ලොකු මාජින් එකක් තියාගෙන ඇති right. මොකද මේවට දැන් substitute නැහැ. අනිත් ඊට පස්සේ ඩේරි සෙක්ටර් එකේ ගත්තාම ඉම්පෝට් කරන චීස් ಜಾති එකක් ඒවා දැන් මාකට් එකේ නැහැ right. තිබ්බත් ඒවා high price. ඒතර මේවා right අඹේවල චීස් නැහැ. හැබැයි මෙයාලගේ චීස් එකක් තියෙනවා. හරි. යෝගට් තියෙනවා. එතනින් යම් සෑහෙන ප්‍රමාණයක් profitable එන්න පුළුවන්. දැන් මේ දෙක තමයි potential. හරි. මේක මෙහෙම කම්පැනි එකේ අනිත් පැත්තෙන් බලපුවම consequences කියන්නේ negative පැත්තක් තියෙන එකක් තමයි මෙයාලගේ earnings බැලුවොත් එහෙම දැන් අවුරුදු 4 ගත්තාම එහෙම clear growth එකක් හොයාගන්න බෑ. සමහර අවුරුදු වල හොඳට තියෙනවා සමහර අවුරුදු down වෙලා තියෙනවා. හරි. දැන් consumer brand segment එක ගත්තාම consumer brand වලින් සමහර brands දැන් market එකේ නැහැ. දැන් මේගොල්ලෝ ඔය captain කියලා ජැක් මැකරල්ලයක් import කරා දැන් ඒක market එකේ නැහැ. ප්ලාසා කියලා එකක් තියෙනවා. ප්ලාසා එක තියෙන්නේ ඔය ඕෂන් ස්ටාර් කියලා මාකට් එකේ තියෙන ඒගොල්ලොන්ගේම ප්‍රොඩක්ට් එක කරන් ලේබල් එක දාලා වැඩි ගන්නට කරන්නේ. හරි දැන් ඕෂන් ස්ටාර් $800 කරපුවාම මම දැක්කේ නෑ ප්ලාසා එකත් මාකට් එකේ තියෙනවා. ඔය සමහර කන්සියුමර් බ්‍රෑන්ඩ්ස් නතර වෙනවා. non essential ඒවා නතර වෙනවා. හැබැයි ස්පෙෂලි මේ එක්ස්පෝර්ට් සෙග්මන්ට් එකයි ඩේරි සෙක්ටර් එකයි ඩොමිනේට් කරනවා මාකට් එකේ. හරි. අනිත් එක තමයි මැනේජ්මන්ට් එක ගැන in general industry එකේ කියන්නේ ඉන්වෙස්ටර්ස්ලා අතර ට්‍රස්ට් එකක් නැහැ. හරි. ඉතින් in general හැබැයි ඒකේ සමහර ප්‍රැක්ටිස් කරපුවා සමහර ට්‍රේඩින් එකේ රීසන්ස් ඉන්න. හරි. හැබැයි රීසන්ට්ලි මම එහෙම දෙයක් දැක්කේ නැහැ. ඔබ්සර්ව් කරන්න. හැබැයි පර්සෙප්ෂන් එකක් තියෙනවා in general මේ group එක සම්බන්ධව. හරි. ඒකින්ද තමයි group එක ගැන උනත් ලොකුවට ට්‍රේඩින් ඔපචුනිටි උනත් බුල් මාකට් එකේ ආවේ නැත්තේ. හරි. අනිත් එක තමයි මේ possible trading කියන්නේ ඒකයි දැන් මාකට් එක කියන්නේ ඩොමිනේට් කියන්නේ මාකට් එක බූම් වෙන වෙලාවකට රයිට් දැන් මේ ඇක්වයර් කරපු ටික අපෝ ඩිස්පෝස් වෙන්න පුළුවන්. හරි. ඒතකොට ඒගොල්ලෝ ඩිරෙක්ටර් ලෙවල් එකෙන් සෑහන් ට්‍රේඩින් යනවා. ඉතින් ඒ ට්‍රේඩින් එක වැරදි තැනක කැච් කරොත් ඉතින් එයාලගේ ඒ ටික අපිට තමයි එන්නේ. හරි. ඉතින් මම නම් කියන්නේ මේ කම්පැනි එකේ පොටෙන්ෂල් එකක් තියෙනවා යම් ප්‍රමාණයක් ඇලොකේට් කරලා පාඩු නැහැ මේ අවස්ථාවේ. රයිට්. මොකද ඉන්සයිඩර් බයින් යන වෙලාවට රයිට් ඒ ඔපචුනිටි එක අපිට ගන්න පුළුවන්.
හරි. ඉතින් ඔඩි කන්සිඩර් කරන්න කැමති කට්ටිය ඉන්වෙස්ට් කරන සල්ලි දාන කට්ටිය එහෙම නැත්නම් ගන්න කට්ටිය නොකරන කට්ටියට මම හිතන උදව්වක් වෙයි කියලා. හරි. thank you very much.